ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අදත් ඉතින් කතා කරන්නේ ඉතින් ඊමනේ වෙබ්සයිට් එක ගැන. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා දෙන්න. ඉතින් ඒකෙන් ගාම පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මෙතන ඉතින් හම්බෙන්නේ ඉතින් යාළුවනේ. හරිද ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන sign up තියෙන බටන් එක ඉතින් දීලා ඉතින් මෙන්න මේ වගේ ප්ලේස් එකට එන්න පුළුවන්. ඉතින් මම මේ ටික ඉතින් කලින්ම ෆිල් කරගත්තා ඉතින් යාළුවනේ. මේක ඉතින් පළවෙනි එක තියෙන්නේ ඉතින් යාළුවනේ ඊමේල් කියලා ඉතින් යාළුවනේ. ඊට පස්සේ තියෙනවා ඉතින් මේ කන්ට්‍රි කියලා ඉතින් කන්ට්‍රි එක තෝරන්න. ඊට පස්සේ තියෙනවා ඉතින් යාළුවනේ enter your password කියලා. ඔයා කන්ට්‍රි එක විදියට ඉතින් ශ්‍රී ලංකන් තෝරගන්න. ඊට පස්සේ enter your password එක චුට්ටක් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන get access කියන එක දෙන්න. ඊට පස්සේ ඉතින් යාළුවනේ මට මෙන්න මේ වගේ එකක් එනවා ඉතින් යාළුවනේ verify your email කියලා ඉතින් යාළුවනේ. හරිද ඉතින් ඊට පස්සේ ඔයා ඉතින් අර ඔයා දුන්නේ email එක ඉතින් යන්න email එකට. ඔයා ඉතින් දුන්නේ email එකට ගියන් පස්සේ ඉතින් ඔයාට උඩින්ම කෝඩ් එකක් ඇවිල්ලා ඇති. මේ තියෙන්නේ ඉතින් යාළුවනේ මේකේ නමත් එක්කම ඇවිල්ලා තියෙන කෝඩ් එකක් ඉතින් මං ඒක දෙනවා දැන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ verify your email කියලා තියෙනවා. ඒක දෙන්න. ඔයාගේ ෆෝන් එකේ තියෙන email එකක් අතන දෙන්න අනිවාර්යෙන්. නැත්තම් ඉතින් ඔයාට මෙතනට එන්න බැරි වෙයි. ඊට පස්සේ ඉතින් ඔන්න ඔය විදියට ප්ලේස් එක ආවා ඉතින්. ඉතින් යාළුවනේ මේකේ sign in දෙන්න. sign in දෙන්න. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාට ඔයා ගහපු email එකයි password එකයි දෙන්න තියෙන්නේ ඉතින් මෙතනට. මං ඒකත් දෙනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ පාස්වර්ඩ් එක දුන්නාන් පස්සේ ඉතින් ඔන්න ඔය වගේ සෙක්ෂන් එකක් එනවා. ඉතින් යාළුවනේ මේක සේව් කරගන්න මෙන්න මේ ටිකෙන්. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ මේ තියෙන්නේ ඉතින් ෆිල් කරන්න ඕන දේවල් ටිකක් ඉතින් ආයෙත් අපිට ෆිල් කරන්න ඕන දේවල් ටිකක් තියෙන ඉතින් මෙතන ඔයාගෙන් අහනවා ෆස්ට් නේම් කියලා ඉතින් මම දෙනවා ඉතින් යාළුවනේ යශාන් කියලා ඉතින්. හරි ඉතින් යාළුවනේ මං ඔන්න ඔහොම දෙනවා ඉතින් සිම්පල් ලකුණේ. ඔයාලට කැමති එකෙන් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන ඉතින් ඔයාගේ මේ ඔයා ෆීමේල්ද මේල්ද කියලා අහනවා. එතන මේල් දෙන්න ඉතින් ඔයා ෆීමේල් නම් ෆීමේල් දෙන්න, මේල් නම් මේල් දෙන්න. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ කන්ට්‍රි එක ඔටෝම සිලෙක්ට් වෙලා තියෙනවා. ඔයාගේ බර්ත්ඩේ එක ඉතින් ඊට පස්සේ අහනවා ඉතින් යාළුවනේ. ඔයාලට ඉතින් යාළුවනේ මේකේ මේ ඇත්තම තොරතුරු දෙන්න ඕනේ නෑ. හරිද? ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ඒකෙන් ඔයා ඒ විදියට දෙන්න. හරි ඉතින් ඔන්න ඔහොම ඉතින් මං දෙනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ යටින් එනවා සක්සස් කියලා ඉතින් මේක yes දෙන්න. ඉතින් යාළුවනේ ඔක්කොම ඊට පස්සේ මෙන්න මෙතන ඔය ප්‍රොෆයිල් කියන මයි ප්‍රොෆයිල් කියන එකට චුට්ටක් යන්න. වැඩේ කරන්න. හරි ඉතින් යාළුවනේ මේකේ ඉතින් ඔයා මේ ෆිල් කරගන්න තව දේවල් ටිකක් තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ලාස්ට් නේම් කියලා අහනවා ඉතින්. මම ඉතින් යාළුවනේ ලාස්ට් නේම් විදියට ඉතින් ටෙක් කියලා දෙනවා. ටෙක් කියලා ඔන්න ඔහොම දෙනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන මේ මෙතන ගෙවල් ඇඩ්‍රස් එක. හරි ඊට පස්සේ ෆෝන් නම්බර්. හරි ඔයා ගන්න ඇමවුන්ට් එක ඉතින් PayPal ATM එන්නේ එහෙම තියෙනවා ප්ලේසියර් ඒව තියෙනවා ඉතින් යාළුවනේ ඔයාලට මෙතන ටිකක් ඒ ටික මේ කරන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාගේ පෝස්ටල් කෝඩ් එක තමයි ඉතින් යාළුවනේ මෙතනට දෙන්න තියෙන්නේ. පෝස්ටල් කෝඩ් එක ඊට පස්සේ ගෙදර ඇඩ්‍රස් එක ඉතින් ඔයාගේ පෝස්ටල් කෝඩ් නැත්තම් ඉතින් යාළුවනේ මෙන්න මේවා පෝස්ටල් කෝඩ් කියලා ගහලා ඔයාගේ ඉන්න කොහෙද ඉන්නේ කියලා ගහන්න ඉතින්. මා මේ කෑගල්ල නම් කෑගල්ල, කුරුණෑගල නම් කුරුණෑගල එහෙම ඉතින් ගහන්න. ඊට පස්සේ ඉතින් මෙතන සේව් දෙන්න ඉතින්. මම මෙන්න මෙතන සේව් දී ගන්නවා. මේක ATM දාගන්න එක්ක PayPal දාන්න ඒක අවුලක් නෑ. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔන්න earn කරන්න පුළුවන් දැන් අපිට. හරිද? ඔන්න earn section එකට ආවා ඉතින්. මේක ඉතින් යාළුවනේ සර්වර්ස් කරන්න තියෙන්නේ. ඔක්කොම ඉතින් මිනිත්තු තුනේව තියෙන්නේ ඉතින්. හරිද ඉතින්? මං එකක් කරලා පෙන්නන්නම්. ඒ විදිහට ඉතින් ඔය කට්ටියත් කරන්න. මෙතන ඉතින් යාළුවනේ මේ යට තියෙන සර්වර්ස් කියන එකට යන්න. ඊට පස්සේ ඉතින් යාළුවනේ දැන්ට තියෙන සර්වර්ස් ටික පෙන්නනවා. මං එක එක කරලා පෙන්නන්නම්. ඔන්න ඊට පස්සේ ස්ටාර්ට් මේක දෙන්න. ඊට පස්සේ යාළුවනේ මේවා හාන ඒවා හරිම ප්‍රශ්නේ දෙන්න ඕනේ නෑ. ඔයාට මේ එතන මිනිත්තු 3කින් විතර යනවා කියලා නේ තිබ්බ ඉතින් යාළුවනේ ඔයා මිනිත්තු 3ක් කරන් මේක කරලා දාන්න. එතකොට හරි ඉතින් යාළුවනේ මම අහන අහන ඒවාට ටිකක් දීගෙන යනවා. හරි ඉතින් යාළුවනේ අපි සර්වර්ස් එක ඉතින් කරා. ඉතින් ඔයාලට පේනවා ඉතින් කලින් තිබ්බේ ඉතින් බිංදුවයි ඉතින් යාළුවනේ. හරිද? දැන් ඉතින් 18ක් තියෙනවා. මෙන්න මේ ගාන එකතු වෙලා තියෙන ඉතින් යාළුවනේ. හරිද? ඉතින් ඔයාලට ඒ විදිහට කරන්න පුළුවන්. එච්චර වෙලා නෑ ඉතින් ඔයාලට චුට්ටක් වෙලා මිනිත්තු 3ක් ඉන්න තියෙන ඉතින් මේකට සල්ලි වැටෙනවා එතකොට. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔහොමයි ඉතින් ඒක කරන්න ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා ඉතින් මෙන්න මේක. ඒක දෙන්න. හරි ඉතින් යාළුවනේ ඔයාලට මේකේ earning පෙන්නනවා දැන් ඉතින්. අපි ගත්ත earning එක පෙන්නනවා මේ විදිහට ඉතින් 1010 ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට තියෙන්නේ මෙන්න මේක ඉතින් මෙතනට දෙන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට පේනවා වගේ ලෙවල් ටිකක් අප් වෙන විදිය. හරි ඉතින් ඔයාගේ මේ ලෙවල් අප් වුණාන් පස්සේ ඉතින් සර්වර්ස් එන ගාන වැඩි වෙනවා. ඒකත් හොඳින් මතක තියාගන්න. ඊට පස්සේ මේ වොලට් එක උඩ ක්ලික් කරලා ඉතින් මෙන්න මේක දෙන්න ඉතින්. ඔයාලට මෙතනින් තමයි ඉතින් යාළුවනේ විඩ්‍රෝ දාන්න තියෙන්නේ. හරි ඔයාලට මම ඒක ආයෙත් පෙන්නන්නම්. මෙතන වොලට් එක උඩ ක්ලික් කරාන් පස්සේ ඉතින් යාළුවනේ මේ වගේ එකක් එනවා. මේකේ මිනිමම් විඩ්‍රෝ තියෙන්නේ ඉතින් යාළුවනේ ඩොලර් 15න් ඉතින්. හරි ඩොලර් 15ක් එකතු වුණාම ඔයාලට ඉතින් PayPal ගන්න පුළුවන්, ATM අර ඒව ගන්න පුළුවන් ඉතින් ප්ලේසිය ගන්න පුළුවන්. හරිද? ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ රිවයිව් ගිහිල්ලා ඔයාගේ තොරතුරු එහෙම අර කාඩ් එක ගන්නෙ මොකද ඒකේ තොරතුරු විතරයි දෙන්න තියෙන්නේ. දීලා සක්සස් කරාන් පස්සේ දවස් 3ක් 2ක් අතර එනවා ඉතින්. හරිද ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි ඉතින්. සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් සෙට් ලයින් ඉතින් සෙට් එකම ඉතින්.